ලැප් එක Dell Vestro ලැප් එකක් 1450 මොඩල් නම්බර් එක. මේකේ තියෙන්නේ දැන්ට තියෙන්නේ 4GB RAM එකක්. මම මේකට තව 4GB RAM එකක් දාලා 8GB ගන්න යන්නේ. ඉස්සෙල්ලාම දැන් බලමු කොහොමද මේ ඉස්සෙල්ලාම RAM එක අපි අප්ඩේට් කරන්න කියලා. මම ඉස්සෙල්ලාම මුලින්ම මේකේ බැටරි එක ගලව ගන්නවා මේ විදිහට. බැටරි එක ගලව ගත්තට පස්සේ ඔයගලන්ට පේනවා ඇති දැන් මෙතන තියෙනවා N තියෙනවා 1 2 3 4 5 6 7 8ක් තියෙනවා. සමහරකට හිතනවා මේක බෑක් කවර් එක ගලව තමයි RAM එක අප්ඩේට් කරන්න තියෙන්නේ කියලා. ඇත්තට මෙහෙම නෙමෙයි තියෙන්නේ. අපි මේකේ තියෙන්නේ කීපෑඩ් එකේ ගලව තමයි RAM එක අප්ඩේට් කරගන්න තියෙන්නේ. මෙහෙම අරලා ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති මෙතන පොඩි පොසිෂන් දෙකක් තියෙනවා. මුළු දෙකක් තියෙනවා. මේ මුළු දෙකේ තමයි මේක කීපෑඩ් එක ගලව ගන්න තියෙන්නේ. රිමූව් කරගන්න තියෙන්නේ. දැන් කොහොමද බලමු අපි ඉස්සරහම ගලවගන්නේ. අපි සාමාන්‍යයෙන් ගන්නවා මේ වගේ වීසා කාඩ් දෙකක් ගන්නවා. එකක් නම් දැනටමත් කැල්ලා තියෙන්නේ ගලවන්න ගිහිල්ලා. ඒ හින්දා ඉස්සෙල්ලාම ගලවන හැටි බලමු. දැන් මෙතන මේ තියෙන ටික් එක ගාවින් කාඩ් එක ඉස්සෙල්ලාම දානවා. දාලා ඊට පස්සේ මේ මුල්ලෙන් උස්ස ගන්නවා. මේ විදිහට. ඊට පස්සේ මේ මුල්ලෙන් අල්ලගෙන මෙහෙම දිගට කාඩ් එක පන්ච් කර කර අරන් යන්න ඕනේ. එන රේස් වැඩක් බලමු කොහොමද අරන් යන්නේ කියලා. ෆස්ට් ටයිම් ගලවන්නෙත් පිස්සු හැදෙන ආතල් වැඩක්. මම ලොක් එක මේ විදිහට ඉතින් පන්න ගත්තා. පොඩ්ඩක් එන ගේමක් දෙන්න ඕනේ ලොක් එක පන්න ගන්න. ඔය විදිහට ඉතින් මෙන්න එතන තවත් ලොක් එකක් සෙට් වුණා. ලොක් තියෙනවා 1 2 3 4ක් තියෙනවා. කාඩ් එක මම ඉතින් කුඩු කරගෙන ඉන්නේ. අන්න දෙවෙනි ලොක් එකත් පන්න ගත්තා. ලාස්ට් ඕකේ. වැඩේ කොට ඔයගලන්ට පේන්නේ නැද්ද දැන්? මෙතන එහෙම එනවා. Focus salary. Nah. ඔයගලන්ට පේන ඇති දැන් මෙතන කොහොමද තියෙන්නේ සිස්ටම් එක කියලා. ඉස්සෙල්ලා දෙනා මෙතන හાર્ඩ් එක තියෙනවා. හાર્ඩ් එක රීප්ලේස් කරන්නෙත් මෙතනින්. ඊට පස්සේ මෙතන RAM තියෙනවා. RAM රීප්ලේස් කරන්නෙත් මෙතනින්. එතන කීපෑඩ් එකේ රිබන් එක තියෙනවා. එතකොට ඔය වගේ ඉතින් පොඩි පොඩි ගැජමැටික්ස් ටිකක් තමයි ඉතින් තියෙන්නේ. මෙතන තමයි ලොක් තියෙන 1 2 3 4. ඒ ලොක් 4 තමයි අපි මෙතනට සෙට් වෙන්නේ. පොඩ්ඩක් පරිස්සමෙන් ගලවන්න ඕනේ නැත්නම් අපරාධ පොඩ්ඩක් නැත්නම් මැෂින් එකට පොඩ්ඩක් ඩැමේජ් වුණත් එහෙම එතකොට පොඩ්ඩක් චාව් වෙනවනේ. ඒ හින්දා කොහොම සයිඩ් එකකින් හිමීට පැත්තකින් තියාගන්න. රිබන් එක ඉරා ගන්න එපා හදිස්සි වෙලා. ඒ හින්දා හිමීට ෂේප් එකේ තියාගෙන මෙතන තමයි ඊළඟ RAM එක අපිට ගහන්න පුළුවන්. මෙතනට මගේ තනි 4GB RAM එකක් තමයි තියෙන්නේ. තව රිප්ලේස් කරන්න පුළුවන්. තව එක RAM එකක් රිප්ලේස් කරන්න පුළුවන් 4GB එකක්. හරි මම දැන් මම අලුතින් ගෙනාවා RAM එකක් DDR3 4GB Patriot RAM එකක්. මම දැන් අලුතින් ආපු RAM එක දාන්න හදන්නේ ලැප් එකට බලමුනේ දාලා. මේක දැන් ඔයාලා පේනවා ඇති. දැන් මේක RAM එක දැන් එකක් තියෙනවා. ඒ තියෙන RAM එක තියෙන්නේ විදිය. ඒ ඊට උඩින් පොඩි ස්ලොට් එකක් තියෙනවා. පරිස්සමෙන් රිබන් එක ගිරා ගන්න නැතුව වැඩේ කරන්න ඕනේ. 4GB RAM එක. කොහොමද බලමු ඉස්සරහම RAM එක දාන්නේ. මෙතන කට්ටක් තියෙනවා. RAM එක පොඩි ගැප් එකක් වගේ තියෙනවා. ඒ ගැප් එකට හරියන යන ස්ලොට් එකක් තියෙනවා. මේ විදිහට අපි RAM එක ඉස්සරහම ස්ලයිඩ් තියලා RAM එකක් ගෙනාවා 4GB RAM එකක් DDR3 RAM එකක් Patriot මොඩල් එකේ. මේ RAM එක මට වුණා 3750ක් වුණා RAM එක. දැන් කොහොමද බලමු මේක අපි රීප්ලේස් කරන්නේ. පරිස්සමෙන් මෙතන රිබන් එක තියෙනවා. කීපෑඩ් එකේ රිබන් එකට හානියක් නොවෙන්න.
තමයි වැඩේ කරගන්න ඕනි. දැන් ඔයාලට පේනවා ඇති මෙතන පොඩි RAM එකේ පොඩි gap එකක් අතුරට දාන්න පුළුවන් ඉතින් පොඩි කට්ටක් තියෙනවා. ඒ වගේම එකක් තමයි slot එකේ තියෙනවා. මෙතන ඒ වගේම පොඩි කට්ටක් වගේ එකක්. අපි මෙහෙමයි දැන් RAM එක දාන්න තියන්නේ. මෙහෙම තියලා ස්ලයිඩ් එකට තමයි ඉස්සෙල්ලාම දාන්න තියෙන්නේ. දැම්මට පස්සේ පේනවා ඇති ඔයගලන්ට මෙහෙම පොඩි ඇන්ගල් එක පොඩ ඇලවෙලා වගේ තියෙනවා. ඊට පස්සේ ගන්න තියෙන්නේ එහෙම පල්ලෙහාට කරලා තද කරන්න. හරි. එතකොට පේනවා ඇති ඔයගලන්ට වැඩේ හරි. ගානට මෙතනට කට්ට සෙට් වුණා. RAM එක දැම්මා. දැන් බලමු කොහොමද ආයි කීපැඩ් එක දාගන්නේ කියලා ලැප් එකට. හිමීට කීපැඩ් එක තියන්න. මෙතන පේනවා ඇති කීපැඩ් එකේ යට පිටිපස්සේ තියෙන පොඩි කවුළු වගේක් තියෙනවා. ඇතුළට යවන්න පුළුවන් ටිකක්. ඒක අපි මෙහෙම මීට ඇතුළට තියලා තද කරලා කීපැඩ් උඩින් තියලා අත්තේ ඉඳලා එහෙම තද කරගෙන එනවා. ලොක් ටික වැටෙන්න. හරි. වැඩි ෂේප් දැන් තියෙන්නේ මැෂින් ඔන් කරලා බලමු දැන් කොහොමද මැෂින් performance කොහොමද කියලා. මෙතන ඔක්කොම වැටලා ගන්න තියෙනවා. මම මැෂින් එක ඔන් කරනවා. ඔන් කරන ඉස්සෙල්ලා බැටරිය දාගන්න බෑ. හරි. අපි කලින් ගාව බැටරිය දාන්න ඕනේ. බැටරිය නම් දැම්මා. ලොක් එක දැම්මා. හරි. ෂේප් කරා. ඇත්තටම ලේසියි ගොඩක් මේ මොඩල් එකේ පාර්ට්ස් මාරු කරනකොට يعني චේන්ජ් කරනකොට ගොඩක් ලේසියි. මොකද ඇන ගලෝ කරදරයක් නැහැ. කීපැඩ් එක ලොක් ටික ගන්නවා එළියට ගත්තා. එතනින් තමයි ඔක්කොම පාර්ට්ස් ටික චේන්ජ් කරන්න තියෙන්නේ. පාස්වර්ඩ් එකෙන් කට්ටිය දකින්නේ නැති නේද? බලමු දැන් කොහොමද මැෂින් එකේ performance කියලා. පොඩි software එකක් use කරා මම ඒකට. නැත්නම් අපිට පුළුවන් මැෂින් එකේ system properties වලින් බලන්න. 8GB තියෙනවා. ඊට පස්සේ දැන් බලමු මේ software එක පොඩ්ඩක් බලමු. memory එක DDR3 dual channel. ඔයගලන්ට පේන ඇති settings ටික ඔක්කොම. ඒ කියන්නේ ඉතින් වැඩි success ඉන්දර වගේ මැෂින් එකනේ දැන් RAM update එක ඕකේ වෙලා තියෙන්නේ. එහෙනම් ඔයගොල්ලොත් ඔයගලන්ගේ Dell Vestro model එකේ මොන හරි change එකක් කරනවා නම් ඉස්සෙල්ලාම අනගලවගලව දඟලන්න එපා. ඉස්සෙල්ලාම keypad එක පන්නන්න lock ටික පන්නලා වාන්න. ඔයගලන්ට ගොඩක් ලේසි වෙයි parts එහෙම replace කරගන්න ඕනේ.